සුබ දවසක් පිළිගන්නවා මම Vibex YouTube channel එකට. ඉතින් ඔන්න මම අදත් ගෙන තියෙනවා ඔයගොල්ලන්ට Filmora 11 tutorial එක. ඉතින් අද අපි බලමු කොහොමද Filmora 11 එකකින් masking effect එකක් දාගන්නේ කියලා. ඒ කියන්නේ වීඩියෝ එක mask කරගන්නේ කියලා. මට Filmora X එකේදී මේක නම් කරන්න බැරි වුණා ඔයගොල්ලන්ට කරන්න වීඩියෝ එකක්. ඉතින් අපි බලමු මේක Filmora 11 එකේ කරලා. ඉතින් පොඩක් ඔයගොල්ලෝ අත්හදා බලන්න මේ ක්‍රමයේම Filmora X එකෙත් පුළුවන්ද කියලා. ඉතින් මේ මාස්කින් ෆෙට් අපට පාච්චි කරන පුළන් ගොඩක් දුරට අපි කලෝන් කරන්න එකන්නේ අපේ ඩුබ්ලිකේට් එකක් වගේ ගණ්ඩ පුළුවන් ඇත්තමට අනවශ්‍ය දෙයක්ති නොන එක කපලායින් කරන්න ඒකට වෙනම කොටසක් ඇඩ් කරන්න පුළුවන් මේ මාස්කින් ෆෙට් එක හරහා ඒ වගේම පොඩ්ඩක් මැජික් විදිහට දේවල්ගේ දේවල්වලට පාච්චි කරන්න පුළන් මේ මාස්කින් ඉෆෙක්් එක ඉතින් බලමු කොහොමද ලේසියම මාස්කින් ෆෙට් එකක් දාගෙන අපේ වීඩියෝ කලිප්ස් දෙකක් එඩිට් කරගන්න කියලා. ඉතින් ඊට කලින් මේ වීඩියෝ බලන්න කලින් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන ඔතන subscribe button එක click කරලා bell icon එකේ notification all කියලා දාගන්න. subscribe කරලා notification all කරලා තිබ්බොත් විතරයි ඔයාලට මම දාන්න අලුත් videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ tutorial videos, unboxing videos වගේ දේවල් ඔයගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න ඕන. අනිවාර්යයෙන්ම ගිහලා subscribe කරන්න. එහෙනම් වැඩි කතා කරලා ඔබ වීඩියෝ එකට මම ලොඩ් දිසාන එක. එහෙනම් අපි අපේ සුපුරුදු පරිදි අපේ Filmora 11 software එක ඕපන් කරගමු. ඉතින් මම ඕපන් කරගත්තා. ඉතින් වලට පේන මම මෙතන වීඩියෝ ක්ලිප් දෙකක් ඉම්පෝර්ට් කරන්න තියෙනවා. අපි මෙන්න මේ වීඩියෝ ක්ලිප් දෙක තමයි මාස්කින් කරගන්න යන්නේ Filmora එකේ. මොකද මම Filmora X එකේදී මේකට කියලා දෙන්න බැරි වුණා ඔයගොල්ලන්ට. ඉතින් අපි බලමු කොහොමද Filmora 11 එකේ මේ දේ කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මට X එකෙත් පුළුවන් වෙයි. මොකද මම Filmora X එකේ මට කරන්න බැරි වුණා මේ දේ. අපි බලමු ඉතින් කොහොමද මේක හරියටම කරගන්නේ කියලා. ඉතින් මේකට මම තෝරගත්ත වීඩියෝ ක්ලිප්ස් දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මුල්ම ක්ලිප් එක මේ විදිහට drag and drop කරගන්න අපේ දෙවන layer එකට. මොකද ඒකට හේතුවක් තියෙනවා. ඒක අපි ඉස්සරහට බලමු. මම කියන්න මොකක් හේතුව ඇයි කියලා. ඊට කලින් මම මේ වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් zoom කරගන්නවා. මොකද මේ ඉන්න characters ටික ඈතින් වගේ පේන්නේ. ඉතින් ඒක හින්දා මම පොඩ්ඩක් මේක zoom කරගන්න අපේ transform tab එකට ගිහිල්ලා scale එක වැඩි කරගන්න මේ විදිහට. එහෙම නම් අපිට පොඩ්ඩක් masking එක දාගන්නත් ලේසියි. වගේම පොඩ්ඩක් මම position එකත් වෙනස් කරගන්නවා. පොඩ්ඩක් මේක එකට බලමු. හරි කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊපස්සේ අපි මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ ක්ලිප් එකට masking එකක් දාගන්න. ඉතින් මම මේ වීඩියෝ පොඩ්ඩක් මේ විදිහට ඉස්සරහට ගෙනියනවා. මම මේ හරිය මාස්ක් එකක් දාගන්න බලනවා. ඒ කියන්නේ මෙන්න මෙතන මේ කණුව ඉවරන තැනින් මාස්කින් එකක් දාගෙන අපේ දෙවෙනි වීඩියෝ ක්ලිප් එක මේක මේ කණුව මෙහාට මූව් වෙනවත් එක්කම අපි මේ දෙවෙනි වීඩියෝ ක්ලිප් එක මෙහෙන් මෙහාට එන්න ඕනේ. මේ කණුව ගාවීම. ඉතින් එහෙම අපි මාස්ක් එක දාගන්න බලමු කොහොමද කරන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ ප්ලේ හෙඩ් එක ආයෙ පොඩ්ඩක් ආපස්සට ගේන්න. ඒ කියන්නේ මේකනින් අපේ මේ කණුව වැහෙන විදිහට එහෙම ගෙනහිල්ලා හරි මෙතනින් තියාගන්නවා. ඊට පස්සේ මම මේ වීඩියෝ ක්ලිප් එක මේ විදිහට අපේ පළවෙනි ලේයර් එකට දාගන්නවා. මම මෙන්න මේ හේතු නිසා තමයි කිව්වේ අපිට අවශ්‍ය මුල්ම වීඩියෝ ක්ලිප් එක දෙවෙනි ලේයර් එකටත් දෙවෙනි වීඩියෝ ක්ලිප් එක පළවෙනි ලේයර් එකටත් දාගන්න ඕනි කියලා. එනොත් ඔයාලට පේන කිසිම මේකක් පේන්නේ නැහැ. මේ වීඩියෝ ක්ලිප් එක තමයි පේන්නේ. ඉතින් අපිට මේ ක්ලිප් යනකොට මෙතන මේ ක්ලිප් එක දෙවෙනි ක්ලිප් එක තමයි මෙතන පේන්නේ. අපි එකට කරන්න මුලින්ම ආයේ මේ විදිහට පස්සට ගිහිල්ලා අපේ මුල්ම වීඩියෝ ක්ලිප් එක කියන්නේ දෙවෙනි ලේයර් එකේ තියෙන වීඩියෝ ක්ලිප් එක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාම ඔයගොල්ලොන්ට මෙහෙම බේසික් කියන එකට තමයි ඉන්නේ. අපි ඒ කියන මෙතන මාස්ක් කියන එකට. මාස්ක් එකට ඒකට පේනවා මෙතන ගොඩක් වර්ග තියෙන මාස්ක්. rectangle, circle, double line, single line, love, star. ඒ වගේම තව ඕනනම් import කරගන්නත් පුළුවන්. ඉතින් මෙතන අපි පාවිච්චි කරන්නේ single line කියන එක. මේක ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔයාලට පේන මෙතන හරිය මැදින් බෙදුණා. අපිට හැබැයි මේක හරිය මැදින් නෙමෙයි බෙදෙන්න ඕන. අපිට ඕනේ මේක මේ විදිහට ඩ්‍රැග් කරගෙන යනවා අපි මෙතන මේ මුලටම. මුලටම ගිහලා අපි පොඩ්ඩක් නිකන් මේක මේ විදිහට කරලා බලමු කොහොමද පේන්නේ කියලා.
මෙතනින් ආයම පොඩ්ඩක් මේක පටන් ගන්න ඕනටම ගිහිල්ලා මෙතනින් කී ෆ්‍රේම් එකක් දාගන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන කී ෆ්‍රේම් වලින් තමයි අපිට හදාගන්න වෙන්නේ. මේ විදිහට මම කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගත්තා. ඊපස්සේ මෙහෙම චුට්ටක් එනවා. ඇවිල්ලා පොඩ්ඩක් පොසිෂන් එක මෙහෙම ගෙනියනවා. පොසිෂන් එක මේ විදිහට ගෙනියනවා. ඊපස්සේ මෙතනින් ඔටෝම කී ෆ්‍රේම් එක ඇඩ් වෙනවා. අපි මෙතන පොසිෂන් එක මාරු කරන්න මෙතනින් කී ෆ්‍රේම් එකක් ඇඩ් වෙනවා. ඒ වගේ අපිට මේක ෆ්‍රේම් බයි ෆ්‍රේම් මේ කනුව මෙහාට යනකම්ම මේ අයින මෙතෙන්ට යනකම්ම අපිට කී ෆ්‍රේම් ටික ඇඩ් කරගන්න වෙනවා. අපි බලමු කොහොමද කරගන්න කියලා. ආයි මම මේ විදිහට පොඩ්ඩක් ගෙනියනවා. ආයි චුට්ටක් මෙහාට කරනවා. වැඩි කරන්නෙත් නෑ. ආයි චුට්ට මේක මෙහාට ගෙනියනවා. ආයි දාගන්නවා. පොඩ්ඩක් හරි මේක මිස්ටේක් එකක් පේනනම් ඔයගොල්ලෝ බලන්න පොඩ්ඩක් ඒක රොටේට් කරගන්න ක්‍රමයක්. ඒක රොටේට් කරගෙන හරි හදාගන්න පුළුවන්. ආයි මම මේ විදිහට ෆ්‍රේම් එකක් ඉස්සරහට ගෙනියනවා. ආයි මේක මේ විදිහට චුට්ටක් මෙහාට කරගන්න. පොසිෂන් එක. y axis එක දිගේ නෙමෙයි මම මේක කරන්නේ x axis එක දිගේ. ඉතින් මේ විදිහට අපිට දිගටම දාගන්න වෙනවා ෆ්‍රේම් බයි ෆ්‍රේම්. මොකද නැත්තම් ප්ලේ වෙද්දී උක පොඩි වෙනසක් වෙනවා. ඉතින් ආයෙ අපි මෙහෙට මේක 0.5ක් වගේ දෙමු බලන්න. දීලා පොඩ්ඩක් හරි. ඒ විදිහට අපි තියනවා. අපිට ඕන වැලියු එක මෙතෙන් ටයිප් කරලා රොටේෂන් එකත් හදාගන්න පුළුවන්. ආයෙ මේ විදිහට ගෙනියනවා. ආයෙ පොසිෂන් එක පොඩ්ඩක් එහාට කරනවා. ඔයාලට කැමති නම් මේක රොටේෂන් එක බිඳුව තියාගෙන කරන්නත් පුළුවන්. ඒන ඔබ්ජෙක්ට කනුව තම වට හදාගන්න වෙන්නේ. මිදි මන්දිකටම කරගෙන යනවා. ඊට පස්සේ මම ඉවර වෙලා ඔයගොල්ලන්ට මේක පෙන්වන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන ගොඩක් කී ෆ්‍රේම්ස් වැටෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි කරගන්න ඕනේ ෆ්‍රේම් බයි ෆ්‍රේම්. පොඩක් වෙලා යන වැඩක්. ඉතින් පොඩක් ඉවසීමෙන් කරන්න ඕනේ. ඔයාලා හිතයි ඇයි අපිට මෙතන ෆස්ට් කී ෆ්‍රේම් එක දාලා ඇයි එන්ඩ් එකේදී අනිත් කී ෆ්‍රේම් එක දාන්න බැරි කියලා. ඒකට ප්‍රධානම හේතුව එතකොට මෙතනින් මාස්කින් එක හරියට වැටෙන්නේ එන වීඩියෝ ස්පීඩ් එකට මාස්කින් හරියට වෙන්නේ එක්ක මාස්කින් කලින් එක්ක වීඩියෝ කලින් එහෙම වුණාම අපි කරන වීඩියෝ එක සාර්ථකත්වයක් වැටෙන්නේ මේ. එහෙම වුණොත් අපි කරන වීඩියෝ සාර්ථකත්වයක් ලැබෙන්නේ නැහැ මාස්කින් හරියට වැටුනේ නැත්තම්. ඒක හින්දා අපි හරියටම මාස්කින් දාන්න කී ෆ්‍රේම් කරන්න එනවා 1 by 1. ඉතින් අපේ ඉවරන ළඟයි කී ෆ්‍රේම්ස් දාලා බලමු කොහොමද කියලා. හරි අපි මේ විදිහට අපේ කී ෆ්‍රේම්ස් ටික දාගෙන ඉවරයි. ඊපස්සේ අපි ඕකේ දීලා අපි බලමු වීඩියෝ පොඩ්ඩක් ප්ලේ කරලා කොහොමද කියලා. ඉතින් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙහෙම වුණොත් කොහොමද මේ කී ෆ්‍රේම් ඇඩ් වුණාම අපිට මාස්කින් හරියටම දාගන්න පුළුවන් වෙන්නේ කියලා. මම එහෙනම් දැන් ප්ලේ කරනවා වීඩියෝ එක. ඔයාලා පොඩ්ඩක් බලන්න හොඳට වීඩියෝ එක දිහා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මේ හරියේ මෙතන කණුවෙන් එහා පැත්තේ ගානට ඊළඟ වීඩියෝ එකට අපි එන්ටර් වෙනවා මේ මාස්කින් එක නිසා. ඉතින් ඔයගොල්ලන් තව එක ප්‍රශ්නයක් ඇති මෙන්න මේ වගේ රතු ලයින් එකක් ආවහම මොකද්ද කරන්නේ කියලා. මේ වගේ රතු ලයින් එකක් ආවොත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මෙතන පේනවා රෙන්ඩර් ප්‍රිවිව් කියලා පොඩි අයිකන් එක ප්ලේ බටන් එක. අනිවාර්යයෙන්ම මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරලා පස්සේ ඒ රතු ලයින් එක ග්‍රීන් ලයින් එකක් වෙනවා. එතකොට හොඳට ඔයගොල්ලෝ ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන්. ලැග් නොවි. PC එක ලැග් වෙනවා නම් ඒක කරන්න. ලැග් නොවෙන්නේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක මම අමතර දෙයක් විතර ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මාස්කින් ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ඔයගොල්ලොන්ගේ වීඩියෝස් වලට. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහට
මේ මාස්කින් ඉෆෙක්ට ඇඩ් කරගන්න පුළුවන් ඒක ඔගොල්ලොන්ගේ අතේ තමා තියෙන් ඔගලට කොයි විදිර මාස්කින් ෆෙක්ට ටෙන්න ඕනේ කොයි රොටේෂන් රොටෙන් ඕනි කෙනෙ ඔයා තිරණය කරලා වීඩියෝ ෆුටේජ් අනුව මේක ඔයාට සෙට් කරගන්න පුළුව ඉතින් මම හිතන ඔගොලු මාස්කින් ෆෙට්ට කොහොම දාගන්න කියලා මේ විඩියෙන් එක කරන්න ඇති කියලා ඉති මම මෙතන ඔකට සරලව තම කියලා දුන මාස්කින් ෆෙක්් එකක් පාවිච්චි කරන හැටි ඉතින් වාට පුළන් මේක ඔගලගේ එක්ස්පිරියන්ස එක අනුව මේක ඇඩ්වාන්ස් දිහට ඉගෙන ගන්න ඇඩ්වාන්ස් දිට විඩියකට ඇඩ් කරගන්න ඉතින් සාධිත් බලමු යම් ටෝටෝරේලොලදී මාස්කින් ෆෙට් ඇඩ් වෙනවාදි කියල හෙමුණුත් මගේ ගැන තවත් කියල දෙන්න ඉස්සරහට ඉතින් ඒවගේම තමා මේ වගේ වීඩියෝස් ඉස්සට බාන්න ඕන්න දැම්ම හිල පලත සබස්ක්‍රයිබර්න කලික් කල බෙල්ලගෙන රේෂන් ඕල් කියදාගන්න තොන මන්දාන්න මෙන්න මේ වගේ අලුත් වීඩියෝස් ගාවටම ගැන්න ගන්න පුළන්ගෙනවා ඉතින් මතකැටුව නොටිෆිකේෂන් අයිකරන එකත් ඕල් කියලදාගන්න එතකොට තමා මන් දාපු ගමන් ඔයාලා ගාවටම වීඩිකක් ගන්න ගන්න පුළුවන් වෙන්න ඇතිවුණොත් ඉතින් ඔගොලට වීඩියෝ හොයන්න සර්ච් කරන්න වේ ඉතින් එහෙම නැතු සබස්ක්‍රයිබ් කල නොටිකේෂන් ඕල් දාගතොත් ඔවන්ට ඉක්මටම ගන්න ගන්න පුළන් ඔොල ගාවටම වීඩියෝ එක ඉතින් මේ විඩිකෝ වටිනවන දන්න යාලුන්ට මේ විඩියෝ ෂයා කරන මක ලයික් කරන කමෙන්ට් කරන්න ඉතින් ඊල්ළඟ වීඩියකින් හම්බෙනට ඔට සුබ දවසක් මම ලොද්දිසානායක